අයිබෝන් කියලා පිළිගන්නවා අපේ එන්න ක්‍රිප්ටෝ ට්‍රේඩින් YouTube channel එකට. හරි අපේ එන්න ක්‍රිප්ටෝ ට්‍රේඩින් WhatsApp group එකේ කට්ටිය අහලා තිබ්බා කොහොමද මේ ෆෝන් එකෙන් ට්‍රේඩ් ඇනලයිස් කරන්න කියලා. ඉතින් අද ඒකට මම විසඳුමක් තමයි අරන් ආවේ. ඉතින් අපිට ඒකට කරගන්න පුළුවන් මේ ෆෝන් එකෙන්. ඉතින් ඒක කරගන්නේ කොහොමද මම ඔයාලට අද පෙන්නන්නම්. ඉතින් මේකට අපිට අවශ්‍ය වෙනවා Play Store එකට යන්න. ඒ වගේම අපිට එක ඇප් එකක් අවශ්‍ය වෙනවා. ඒක ගන්න Play Store එකට යන්න වෙනවා. හරි මේ බලන්න මෙතන තියෙනවා මගේ Play Store එක. මම එතනින් ඕපන් කරගන්නවා. ඕපන් කරගත්තාන් පස්සේ අපි එතන සර්ච් බාර් එකේ TradingView කියලා සර්ච් කරන්න ඕන. TradingView හරිද? එහෙම කරලා මේ TradingView කියලා වෙලා තියෙනවා. හරි මෙතන දෙනවා. එතකොට මගේ already මම install කරගෙන තියෙනවා. ඔයාලගේ මෙතන install කියලා වැටිලායි. අන්න එතන open කියලා දෙන්න. හරි. එතන open කියලා දුන්නාම පස්සේ හරි දැන් මගේ app එක open වෙනවා. හරි මෙහෙම තමයි ඔයාලට ඒකේ home එක බලා ගන්න පුළුවන් වෙන්නේ. watch list එක මේ තියෙන watch list කියලා තියෙනවා. chart තියෙනවා. ideas තියෙනවා, news තියෙනවා, menu තියෙනවා. එතන මෙන්න මෙතන හිට menu කියන එක ඔබලා මෙන්න මෙතන තියෙනවා ඔයාලට. මෙන්න මෙතන sign up වෙන්න. අන්න ඒ sign up කියන එකට sign up වෙන්න. හරි. ඊට පස්සේ අපි යමු watch list එකට. එතකොට අපි කොහොමද මේකට ඒ කියන්නේ ක්‍රිප්ටෝ කරන්සි එකක් එහෙම නැත්නම් BTC එක අපි කොහොමද BTC සහ coin මොනවාද අපි මේ ට්‍රේඩ් කරන coin ඇඩ් කරගන්නේ කොහොමද? අනේ ඒකට තමයි මෙතන තියෙනවා මේ add symbol කියලා දෙයක්. හරි මේ add symbol දුන්නාම පස්සේ මෙන්න මෙතන අපිට තෝරගන්න පුළුවන්. මෙතන අපි ගහන්න ඕනේ BTC Bitcoin තෝරගන්න ඕන BTC USDT. හරි. එහෙම ගහපුවාන් පස්සේ මෙන්න මෙහෙම BTC USDT කියලා මෙන්න මෙතන තියෙනවා Binance කියලා. මෙන්න මේ Binance කියන එක තමයි අපි ගන්න ඕනේ. BTC USDT Bitcoin Tether කියලා මෙහෙම තියෙනවා. අන්න ඒක තමයි අපි ගන්න ඕනේ. හරි. ඒක ගත්තා. ඔන්න බලන්න මෙතෙන්ට ඇඩ් වුණා. ඔයාලා දැක්කනේ. මෙන්න මෙතෙන්ට ඇඩ් වුණා. හරි. දැන් එතකොට මෙන්න මේක මෙහෙම ක්ලික් කරපුවාන් පස්සේ එකපාරක් ඊට පස්සේ මෙන්න මේක එනවා full chart කියලා එකක්. හරි. මෙන්න බලන්න මේ මම full chart කියලා එක දුන්නා. හරි බලන්න දැන් බලන්න මෙන්න මෙයාගේ හරි දැන් බලන්න මෙන්න මෙයා මෙහෙම ලයින් chart එකක් තමයි අපිට පේන්නේ. ඉතින් ඔයාලට මේක ගොඩාක් වැදගත් වෙනවා. මෙන්න මේක ඔයාලා rotate කරගත්තොත් auto rotate දාලා ෆෝන් එක මේක rotate කරගත්තොත් ඔයාලට පොඩ්ඩක් display එක ලොකුවට මේකේ ගන්න පුළුවන්. හරි මේ බලන්නකො මම දැන් මෙහෙම ෆෝන් එක rotate කරගන්නවා. හරි දැන් බලන්න කොහොමද ෆෝන් එක හැදුවේ එක හරි ලස්සනට ෆෝන් එක ආවානේ. හරි දැන් මේ බලන්න දැන් මම මේක මේ තියෙන ලයින් chart එකේ. ඉතින් හරි දැන් මම මේවා කරගන්නවා candle වලට. හරි මෙන්න මෙතන තියෙනවා line කියලා එතන මේවා කරගන්නදි මේ copy chart type තියෙනවා. ඒ chart type එක click කරන්න. ඊට පස්සේ මෙතන තියෙනවා candle වර්ග සහ ඒ candle වර්ග තියෙනවා. ඉතින් මේ candle කියන එක දෙන්න. ඊට පස්සේ බලන්න මේ ලස්සනට candle ආව ෆෝන් එකට මේ බලන්න. හරි දැන් එතකොට අපිට trade analyze කරන්න පුළුවන්. ඉතින් මේ trade analyze කරන්න ඕන tool මේක මම කියලා දෙන්න trade එක analyze කරන්න කොහොමද කියලා. ඉතින් ඒක අපේ class එකේ හරි ලස්සනට අපි එක කියලා දුන්නා. ඉතින් අපි free class එකේ අපි ලස්සනට ඒක කියලා දුන්නා කට්ටියට කොහොමද trade එක analyze කරන්නේ. එතකොට කොහොමද divergence එකක් බලන්නේ. ඉතින් හැමදේම අපි කියලා දුන්නා. ඉතින් free කියලා දුන්නේ හැමදේම. ඉතින් ක්ලාස් එකට ජොයින් වෙච්ච කට්ටිය දන්නවා. ඉතින් අපේ WhatsApp chat group එකට සහ Telegram වලට ජොයින් වෙන්න ඕන කට්ටිය අපේ link එක දාලා තියෙන description එකේ ඔයාලට පුළුවන් ඒකට log වෙලා ඒ පරණ record අපේ පරණ Zoom class වල පරණ record ලබා ගන්න. ඉතින් හරි මම කියලා දෙන්නම් මේකේ කොහොමද අපි මේ tool හොයාගන්නේ කියලා. මෙන්න මෙතන තියෙන පැන්සලක් වගේ එකක්. අන්න ඒ පැන්සලට යන්න. ඊට පස්සේ ගිහිල්ලා මෙතන තියෙනවා මෙන්න මේ මෙසියුර් කියලා තියෙන අන්න ඒක ක්ලික් කරපුවාන් පස්සේ ඔයාට මෙන්න මේකේ මෙන්න මේ කැන්ඩල් එකේ ඒ කියන්නේ මෙන්න මේ කැන්ඩල් එකේ ඉඳලා කොච්චරක් ඒ කියන්නේ උඩට මෙන්න මෙහෙම මේවා කරපුවාන් පස්සේ ඒ කියන්නේ මෙන්න මෙතෙන්ට එතකොට මෙන්න මෙයාගේ මෙන්න මේ උස්සට ඒ කියන්නේ කොහේ හරි උස්සකට ඔයාට කැන්ඩල් එක ඒක බලා ගන්න පුළුවන්. ඒක ගන්න කොච්චර ඒ ටයිම් ෆ්‍රේම් එකේ කොච්චර ඒ කැන්ඩල් හැදිලාද කියනවද සහ ඒක කොච්චර දවසක් ගිහිල්ලා තියනවද කියලා ඒක බලා ගන්න පුළුවන්. හරි. දැන් ඒක අපි අයින් කරගත්තා. ඊට පස්සේ අපි යන් ආයේ
කොහොමද මේකේ ට්‍රෙන්ඩ් ලයින් එක අඳින්නේ කියලා. අර මේ ට්‍රෙන්ඩ් ලයින් කියලා ඔයා දැක්කනේ ආපු ගාම තියෙනවා මෙතන ට්‍රෙන්ඩ් ලයින් කියලා. ඉතින් ට්‍රෙන්ඩ් ලයින් එක ක්ලික් කරලා මෙන්න මෙහෙම ඉන්නේ. මෙන්න මේක ඕන තැන පටන් ගන්න ඕන තැනට මෙන්න මෙතනට ගෙනහිලා ඊට පස්සේ මෙහෙම එකපාරක් ක්ලික් කරලා ආය පල්ලහැට ඇද්දාම පල්ලහැට ඇදලා ආය පාරක් ඔයාට ඕන තැන තියලා ක්ලික් කරගන්න තියෙනවා. හරි. දැන් එහෙම ක්ලික් කරගත්තනේ අපි ට්‍රෙන්ඩ් ලයින් එක. හරිද? ඊට පස්සේ දැන් අපි කොහොමද හොරන්සල් ලයින් එක ගන්න? මම මේ දැන් ඕල්රෙඩි ගහලා තියෙනවා 10478ට හොරන්සල් ලයින් එකක්. ඉතින් අනේ අපි කොහොමද ඒක ගහන්නේ? ඉතින් ඔයා මෙන්න මෙහෙම ආපහු යන්නේ පැන්සල ගාවට ගිහිල්ලා බලන්න යටට ගිහලා මේ හොරන්සල් ලයින් කියලා තියෙනවා. ඉතින් ඔයාට ඕන නම් මෙන්න මෙතෙන්ට දැන් ඔයාට ඕන සපෝට් එකක් වගේ ගහ ගන්න හොරන්සල් ලයින් එක. ඉතින් මෙතෙන්ට ඒත් ඒක ගෙනල්ලා හරියටම මෙහෙම කරලා එකපාරක් ක්ලික් කරපුවාම ඒකට ඇඩ් වෙනවා. හරි. ඊට පස්සේ ඔයාට ඕන නම් මේක මූව් කරගන්න. ඒ කියන්නේ අහට මෙහාට කරගන්න ඕන නම් ඉතින් එතනට ඒ ක්ලික් කරලා මේව කරන්නත් පුළුවන්. හරි. දැන් එතකොට ඔයාට මේක ඩිලීට් කරන්න ඕන නම් කොහොමද? මේක එකපාරක් මෙහෙම උඩ ක්ලික් කරලා මෙන්න මේ ඩස්බින් එක වගේ එකපාරක් ක්ලික් කරපුවාම ඒක හරි. එතකොට දැන් මේක මේ එතකොට හරි. මේක එතකොට ඔයා මේකේ කලර් චේන්ජ් කරගන්න කොහොමද? හරිද? මෙන්න මෙහෙම මේක උඩ ක්ලික් කරලා මෙන්න මේ පැන්සල් තියෙන එක උඩ ක්ලික් කරපුවාම මෙන්න මේ ග්‍රීන් එක ඕන කලර් එක උඩ ක්ලික් කරපුවාම ඒක ඒ පාටට හැදෙනවා. එතකොට අපි අර පෑත් ටූල් එක ගැන කතා කරා. අපේ ක්ලාස් එකේ ළමයිම ෆෝකස් කරලා තමයි මේකට ගොඩක් මේක කරන්නේ. යාළුවට අවශ්‍ය නිසා. යාළුවා වීඩියෝ කරලා දාන්න කියලා කිව්වා ෆෝන් එකෙන් කරන්නේ කොහොමද කියලා. ඉතින් ඒක යාළුවට අවශ්‍ය නිසා තමයි මම ගොඩක්ම මේක කරන්නේ. හරි මේ බලන්නකෝ. මෙන්න මෙතන මේ පැන්සල තියෙන තැනට ගිහිල්ලා ආපහු යටට ගිහිල්ලා බලන්න මේකේ පෑත් ටූල් එක තියෙනවා. හරිද? මෙහෙම යටට ගිහිල්ලා බලන්න මේකේ තියෙනවා පෑත් ටූල් කියලා. මේ තියෙන පෑත් ටූල් එක මෙන්න මේක අපිට ගන්න පුළුවන්. අරගෙන ඉවරලා මෙන්න මෙතන තියලා මෙහෙම ඔයාලට කියලා දීපු කට්ටියට එතන තියලා මේ බලන්න පෑත් ටූල් එක ලස්සනට කොහොම වදිනවා. ඉතින් මම මේ නිකන් අහන්නේ ඔය බලන්න කොහොම වදිනවා. ඉතින් ඔයාලට ඒ කියලා දුන්න විදියට මේකේ වැඩ ටික කරගෙන යන්න පුළුවන්. හරිද? එතකොට දැන් ඒ ගහලා ඉවරලා ඊට පස්සේ අපි මේ පෑත් ටූල් එක කොහොමද ඉවර කරන්නේ? ඒක ඉවර කරන්න නම් දැන් ඒ තියෙන තැනට තියලා ඩබල් ක්ලික් කරන්න. ඒ ක්ලික් කරපුවම chart එකට ඇඩ් වෙනවා. හරි. මේක ඊට පස්සේ මම කියලා දුන්නා අපිට ඕන වෙනවා ඊට පස්සේ දැන් මේක මෙන්න මේක කැන්ඩල් ටික අපිට පේන්නේ නැති වෙන්න හදාගන්න. ඉතින් මෙන්න මෙතන තියෙනවා මේ බිට්කොයින් තියත කියන තැන මෙන්න මෙහෙම ක්ලික් කරපුවාම මෙන්න මෙතන හැක් වගේ තියෙනවා. ඒක මේව කරපුවාම only පෑත් ටූල් එක විතරයි. එතකොට අපි අර අඳගත් එක විතරයි පේන්නේ. හරි. ඉතින් ආපහු ඒක අපිට මේව කරගන්න ඕන නම් ආයෙ අර ඇගාවෙ බොහම ඒක ආපහු තිබ්බ විදිහටම එනවා. ඉතින් මේ පෑත් ටූල් එක ඩිලීට් කරගන්නත් අර වගේම තමයි උඩ ක්ලික් කරලා ඩස්බින් එක ඔප්පුවාම ඒක ඩිලීට් වෙලා යනවා. හරි. මේකට ඉන්ඩිකේටර් ඇඩ් කරගන්න පුළුවන්. මෙන්න මෙතනින් ආපහු පෙන්සල් එකට ගිහිල්ලා යටට යන්න ඔයාලා හරි සෝරි. එතකොට මේ මෙන්න මේ FX කියන්නේ අන්න එතෙන්ට ගිහිල්ලා එතන ක්ලික් කරපුවාම එතනට එනවා. හරි ෆෝන් එක අපි අනිත් පැත්තට හරව ගන්න ඕන. හරි. ඒතර ෆෝන් එක අනිත් පැත්තට හරවගත්තාම මෙන්න මෙතන තියෙනවා. ඒ ෆෝන් එක අර ආවේ නැත්තේ ෆෝන් එක අපි රොටේට් කරලා තියෙන නිසා. ඉතින් ඒක වහන් පස්සේ මෙන්න මෙතන බලන්න මෙහෙම කරලා මෙන්න මේ තියෙනවා මේ FX කියන එක මේව කරපුවාන් පස්සේ එතකොට මෙන්න මෙතන එනවා. ඔයාට ඕනේ බෝලින්ජර් බෑන්ඩ් නම් මම කියලා දුන්න ඉන්ඩිකේටරයක්. ඒකට BB කියලා ගහපුවම මේ එනවා මේ මම මේව කරගෙන තියෙන්නේ. ඉතින් බෝලින්ජර් බෑන්ඩ් දුන්නා පස්සේ ඒක chart එකට already ඇඩ් වෙනවා. ඉතින් මේ බලන්න ලස්සනට chart එකට ඇඩ් වුණා. ඉතින් කට්ටියට මේ ෆෝන් එකෙන් මම හිතනවා මේ ෆෝන් එකෙන් කරන එක තේරුණා කියලා. මේ බලන්න මේක අපිට zoom කරගන්නේ මෙන්න මෙහෙම දෙපැත්තට ඇදලා zoom කරන්න පුළුවන් සහ zoom out කරන්න. ඒ කියන්නේ පොඩි කරන්නේ මෙන්න මෙහෙම අයිය දෙක දීලා මෙන්න මෙහෙම දෙපැත්තට ලං කරන්න බලන්න. ඒක ලස්සන මේවා වෙනවා move වෙනවා. එතකොට මේක දික් කරන්න කොහොමද? දික් කරන්න නම් මේ මෙතන මේ මෙන්න මෙතන ඉලක්කම් තියෙන දරන උඩට මේවා කරපුවාම දික් වෙනවා. මේ පල්ලෙහාට මේවා කරාම පොඩි වෙනවා. මේ ඉතින් ඒ ටික තමයි ඔයාලට මේකේ දැනගන්න තියෙන්නේ. මම අනිත් දේවල් already ක්ලාස් එකේ කරලා තියෙන නිසා ඉතින් කැමති අය මේ වීඩියෝ එක බලලා අනිත් අය
ඔයාලට අපිට අපේ ගෲප් වල ජොයින් වෙන්න පුළුවන්. ගෲප් එකේ ජොයින් වෙන ලින්ක් එක හැමදේම ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙන. ටෙලිග්‍රෑම් සහ WhatsApp ගෲප්. ඉතින් WhatsApp chat group එක. ඉතින් එන්න ගොඩක් ස්ටුඩන්ට්ලා ඉන්නවා. ඇවිල්ලා යාළුවොත් එක්ක කතා කරන්න, යාළුවොත් එක්ක කතා කරලා දැනුම හුවමාරු කරගන්න. ඒ වගේම තමයි අපි ගොඩක් යාළුවට ෆ්‍රී ක්ලාස් එක කරා. ඉතින් ඒ ගැන විස්තර අහගන්න සහ ඔයාලට ඒකේ Zoom meeting අපේ පරණ දේවල් ඔයාලට ලබා ගන්න පුළුවන්. ඉතින් ආරාධනා කරනවා. ඉතින් ඇවිල්ලා ඔයාලට දැනුමක් ලබා ගන්න කියලා. හරි හැමෝටම සුබ දවස්.